Softnet colour lab Maharagama. මේ නම කිව්ව ගමන්ම දන්න අය ඇති. මේක අපේ Facebook එකේ ඉන්න නුවන් තරංග වික්‍රමගේ. එහෙම නැත්නම් නුවා ලොකු කියලා ඔයගොල්ලෝ හඳුන්වන නුවන් මල්ලි අපිට හදලා දීපු ෆොටෝ එකක්. ඉතින් මේක මේ අපේ උත්තමයාට පිළිගන්වන අවස්ථාව. මේ නුවන් මල්ලි බොහොම ලෙන්ගතු මිත්‍රයෙක් Facebook එකේ හැමෝගෙම, මගෙත් ඒ වගේම ලෙන්ගතු මිත්‍රයෙක්. ඉතින් මට දැඩි ඕනකමක් තිබුණා කොතන දැක්කත් බදා වැළඳගෙන මල්ලි අක්කා කියලා කතා කරන එයාගේ දක්ෂකමින් එයා කරන ඒ නිර්මාණ වලින් එකක් අපේ ගෙදරත් තියාගන්න එයාගේ අත්සනින්. ඉතින් ඒක එහෙම එකක් තමයි මේ ෆොටෝ එක අපි දෙන්න වෙඩින් එකකට ගියපු දවසක් ගත්ත ෆොටෝ එකක්. ඊට පස්සේ මේ අපිට හිතුණා මේන් එකක් ලොකු කරගන්න ඕන කියලා. ඊට පස්සේ නුවන් මල්ලිට කිව්වහම එයා අපිට සොෆ්ට් කොපි කීපයක් හදලා දුන්නා. අපි තෝරගත්ත එක තමයි මේ. ඇත්තට මේක හරිම ලස්සනයි මල්ලි. මේ අපි හරියට සතුටු වුණා. ඒක දිහා බලලා ඒක ඔයාලට පේනවා අපේ මූණෙනුත්. මේ ඔය අත ගාලත් බලන්න ඒකයි. ඒ නුවන් මල්ලිගේ වෙනම කලාත්මක ඩිජිටල් නිර්මාණ තියෙන්නේ. ඉතින් ඒ එහෙම නිර්මාණයක් දැන් අපේ ගෙදරත් තියෙනවා. මේ ඒක ඇත්තටම සතුටුයි. මං හිතන්නේ අපි එයාව සහෘදයෙක් විදිහට ආශ්‍රය කරනකොට එහෙම එකක් අපි ගාව තියෙන්න ඕන කියලා. ඉතින් ඒක නිසා තමයි මම මේක එයාට කියලා කරගත්තේ. ඉතින් මල්ලි thank you, thank you very much. ඔයා ලස්සනට මේක කරලා දුන්නා. මේ හැමදාම ඔයා මේ ලස්සනට කරලා දීපු එක අපි ගාව මතකයක් විදිහට තියේවි. ඔයගොල්ලොත් ඔයාලගේ ලස්සන මතකයක්, එහෙම නැත්නම් කාට හරි ප්‍රසන්ට් එකක් දෙන්න තෑග්ගක් විදිහට ඕනම දෙයකට මෙන්න මේ ලස්සන අත්සනත් එක්ක මල්ලිට කියලා මේ මෙහෙම ෆොටෝ එකක් හදාගන්න පුළුවන්..